මේ වීඩියෝ එක මම මේ channel එකේ මේ වෙනකන් කරලා තියෙන වැදගත්ම වීඩියෝ එක. ඔයා මේ channel එකේ කිසිම වීඩියෝ එකක් බැලුවේ නැතත් කමක් නැහැ. මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම cryptocurrency ගැන වෙන කිසිම වීඩියෝ එකක් ඔයා බලන්න ඕනේ නැහැ. ඔයා මේ වීඩියෝ එක බලන්න. මම මේ වීඩියෝ එකේදී කියලා දෙනවා ඔයාලට full time income එකක් කොහොමද cryptocurrency trading වලින් හදාගන්න කියන එක. හැබැයි මුලින්ම කියන්න ඕනේ මේ කිසිම දෙයක් financial advisors නෙවෙයි. මම මේ ඔයාලට කියන්නේ cryptocurrency trade කරන්න කියලා නෙවෙයි. මම financial advisor කෙනෙක් නෙවෙයි. මම internet එකෙන් බලලා ඉගෙන ගත්ත දෙයක් නිකන් ඔයාලට පෙන්නනවා විතරයි. හැබැයි මේ කිසිම දෙයක් ඔයා කරන්න යන්න එපා. ක්‍රිප්ටෝ කියන්නේ ලොස් වෙන්න පුළුවන්. ඔයා ගාව තියෙන සල්ලි නැති වෙන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවොත් cryptocurrency trading කියන්නේ කොච්චර සරල දෙයක්ද කියලා ඔයාට තේරුම් ගන්න පුළුවන්. හැබැයි මම මේ කියලා දෙන strategy එක මේ සරල විදිහට කරන්න මම complicated technical analysis, technical indicators මුල ඉඳන් අගට අවුරුදු ගාණක් ඉගෙනගෙන තමයි මේ විදිහේ සරල ක්‍රම හොයාගෙන තියෙන්නේ. ඒක නිසා එකපාරට මෙහෙම ට්‍රේඩ් කරන්න එහෙම යන්න එපා. මම මේ ගොඩක් වෙලා මේ ඩිස්ක්ලේමර් එක කියන්නේ අද වීඩියෝ එක ගොඩක් වැදගත් නිසා. මොකද මේ වීඩියෝ එක බලපු ගමන් ඔයා අනිවාර්යයෙන්ම ට්‍රේඩින් එකට යන්න නැත්නම් මේකට සල්ලි දාලා මේක ට්‍රේඩ් කරන්න හිතෙයි. මොකද ඒ තරම් මේක සරලයි, ඒ තරම් මේකේ අපි ප්‍රොෆිට් ගන්න පුළුවන් කියලා ඔයාට හිතෙයි. අන්න ඒක නිසාම තමයි මම මේ කියන්නේ මේක කරන්න එපා කියලා තමයි වීඩියෝ එක පටන් ගන්නෙ. මොකද අනිවාර්යයෙන්ම ඔයාට මේක බලලා ට්‍රේඩින් එකක් දාන්න හිතෙන සම්භාවිතය වැඩි නිසා. හරි, අපි යමු දැන් වීඩියෝ එකට. මෙහෙමයි cryptocurrency ඕන වෙලාවක ට්‍රේඩ් කරනකොට technical analysis කරනකොට මොනවා හරි chart analysis කරනකොට අනිවාර්යයෙන්ම ඔයා මුලින්ම පටන් ගන්න ඕනේ higher frames වලින්. ඒ කියන්නේ 1 week හරි 1 day frames වලින්. මම personally පටන් ගන්න highest frame එක තමයි 1 day frame එක. ගොඩක් අය 1 week වලින් යනවා. හැබැයි මම 1 week වලින් යන්න පුරුදු වෙලා නැහැ. මම 1 day තමයි මුලින්ම පටන් ගන්නේ. ඉතින් මම ඉන්නේ Ethereum chart එකේ daily chart එක. එතකොට මම මුලින්ම කරන්නේ chart එක දැකපු ගමන් 1 day chart එකට ගිහිල්ලා මම මේකේ support and resistance lines mark කරගන්නවා. මෙන්න මේ විදිහට. මෙන්න මෙතන trend line අඳන තැන මෙතන arrow එක click කරලා මෙතන පල්ලට ගිහලා මේ horizontal line කියලා තියෙන්නේ. අන්න ඒක click කරනවා. දැන් හිතන්න මේ ටික වෙලා නැහැ කියලා. right? මේ ටික වෙලා නැහැ කියලා හිතන්න මම chart එක දකින්නේ මේ හරියෙන් කියලා හිතන්නකෝ. මේ ටිකේ කියලා හිතන්නකෝ මම chart එක දකින්නේ. එතකොට මේ හරිය මම ට්‍රේඩ් එකට යන්නේ කොහොමද කියලා ඔයාලට පෙන්නන්න. එතකොට මම chart එක දකින්නේ මෙන්න මෙහෙම කියලා හිතන්නකෝ. එතකොට මම බලන්නේ සාමාන්‍ය මාස කීපයකට විතර මෙහෙන් පටන් ගන්න මම support and resistance line ඇඳ ගන්න. එතකොට මම මෙතන බලනවා මෙන්න මේ wicks right මෙන්න මෙතන. ඔයාලට මෙතන wick එකක් තියෙනවා මෙතන wick එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට මෙන්න මේ දෙක touch වෙන්න මෙහෙම මම එක line එකක් ඇඳ ගන්නවා. ඊපස්සේ ආපහු මෙතන ක්ලික් කරලා මෙන්න මෙතනත් ඔයාලට පේනවාද මෙන්න මෙතන right මේ හරියයි මෙන්න මේ ටිකෙත් හොඳ සපෝට් ඒරියා එකක් ඇවිල්ලා තියෙන මෙන්න මේක ටච් වෙලා තියෙන එක මම ඇඳලා පෙන්නනවා මෙන්න මෙතන ඒක ටච් වෙලා තියෙනවා මෙතනත් ටච් වෙලා තියෙනවා right එතකොට ඒකත් මම යා කරලා මෙන්න මේ විදිහට ඇඳ ගන්නවා මෙහෙම. ඊට මම බලන්නේ මේ ටික විතර හැබැයි මේ අඳින මේ horizontal line කෙනෙක් මම තෝරගත්ත නිසා මේ support and resistance line එක මේ පැත්තටම ඇදෙනවා. ඒතර මම chart එකට trade එකට එන්ට වෙනකොට මම දන්නවා මම මේ ඇඳන් තියෙන ඒවා මාස ගානක නැත්නම් අවුරුදු ගානක ඉඳන් support and resistance වෙන areas කියලා. ඒක හරි වැදගත් ඉස්සරහ trade එකට එන්ට වෙනකොට. ඊට පස්සේ ආයෙ මෙතන horizontal line එක මෙතන click කරලා මෙන්න මේ ටික මෙන්න මේ area එකයි මේ area එකයි touch වෙනවා. ඒත් එක මෙන්න මෙතනයි touch වෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මේ ටිකත් ඔයාලට පේනවා මෙන්න මෙතනයි මේ ටික හැමතැනම මේ wick ඇවිල්ලා touch වෙලා තියෙනවා. මෙතනත් හොඳ support එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන බලන්නකො මෙන්න මේ area එක මෙන්න මේ ටික මේ wicks ටික යා කරලා මෙහෙම ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතනත් අපිට ඇඳ ගන්න පුළුවන්. මෙන්න මේ area එක මෙන්න මේ හරියෙන් වැදලා තියෙන මෙන්න මේ area එකේ support එතනත් එකක් ඇඳගත්තා. හරිද? ඊට පස්සේ දැන් මම මේ පැත්තට ඇවිල්ලා බලනවා මගේ දැන් price action තියෙන මේ හරියෙන්. එතකොට මෙන්න මේ ටික ඇද්දි මට දැන් trade එකකට එන්න වෙනවා. ඒතර මම මෙතන zoom කරලා බැලුවට පස්සේ මට පේනවා මම අර කලින් මාස ගානකට අවුරුදු ගානකට කලින් ඇඳගත්ත support resistance areas දැන් හොඳට apply වෙලා තියෙනවා. බලන්න මේ හරියට මම chart එක දැක්කනම් මේක ගොඩක් උඩට ගිහිල්ලා price එක ආයෙ test කරලා තිනකොට එන්න මේ කලින් මාස ගානකට කලින් මම ඇඳගත්ත support area එක. ඒකෙන් වැදිලා උඩට ගිහිල්ලා මම ඒක ඇඳගෙන පෙන්නන්නම් මෙන්න මේ විදිහට මෙතන වැදිලා test කරලා තියෙනවා. ආයෙ උඩට ගිහිල්ලා ඔතන resistance area එක වෙලා තියෙන්නේ මම කලින් ඇඳගත්ත resistance area එක. ආයෙ පල්ලට වැටිලා support වෙලා තියෙන්නේ මම කලින් ඇඳගත්ත support area එක. මම කියන්නේ මේ මාස ගානකට කලින් chart එක ඇඳගත්ත ඒවා. ඊට පස්සේ ආයෙ මෙතන support එකක් කියලා උඩට ගිහිල්ලා මේ හරිය resistance එකක් ඇවිල්ලා තියෙනවා. ආයෙ පල්ලට වැටිලා
මේ හරි සපෝට් එකක් ඇවිල්ලා ආය උඩට ගිහලා මේ හරි රෙසිස්ටන්ට් එකක් ඇවිල්ලා ආය පල්ලට වැටලා මේ හරි සපෝට් වෙලා දැන් තියෙනවා. දැන් මේක මම ඇඳගත්තා මම හැම වෙලෙම කියන මේ සපෝට් ඇන් රෙසිස්ටන්ට් ලයින් එකක් විතර ඇඳගත්තට මේක ඒරියා එකක්. එතකොට මෙන්න මේ ඒරියා එකම තමයි තියෙන්නේ. මේ ලේසියට තමයි මම ලයින් එකක් විදිහට ඇඳගත්තා. හරි. මේ වෙනකන් ඔයාලට තේරුණා කියලා මම හිතනවා කතන්දරය. දැන් මම මේ 1 day frame එකේ ඉන්නේ. දැන් 1 day frame එකකින් කිසිම වෙලාවක මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. හරි. දැන් ඊට පස්සේ මම බලනවා මේක 4 hour chart එකට ගිහිල්ලා. 4 hour chart එකට ගියාට පස්සේ මේ ඒරියා එකේ දැන් මම මේ හරියනේ හිටියේ. ඒතර වලට පේන ලස්සනට මෙතන ටච් වුණ එක අපිට තවත් පැහැදිලි වෙනවා. බලන්න මෙන්න මේ ඒරියා එක ටච් වෙලා මෙතන සපෝට් එකක් කරලා අප් වෙලා තියෙනවා. දැන් මෙතෙන්දී 4 hour chart එකේදී මම ඊළඟට කරන දෙයක් තමයි මේ මම පර්සනලි කරන දේ කියන්නේ ඊළඟට මම යූස් කරන Fibonacci එක. මෙන්න මෙතන Fibonacci එක යූස් කරනවා. දැන් මම ප්‍රයිස් එක දකින්නේ මේ හරියදීනේ. ඒතර මම Fibonacci එක මේ lowest level එකේ ඉඳන් highest level එකට මෙහෙම ගන්නවා. දැන් කියන්න දැන් ප්‍රයිස් එක මම දකින්නේ මේ හරියදීනේ. මේවා දැක්කේ නැහැ කියලා හිතුවොත් මගේ highest level එක තියෙන්නේ මෙතනනේ. මෙන්න මෙතන ගන්නවා. එතන අරගෙන මේ 38% එකයි 5% එකයි තමයි මම අවධානය යොමු කරන්නේ. එතකොට මම බලනවා කලින් තියෙන හොඳ සපෝට් ලයින් එකක් මේ 30% හරි 50% හරි ලයින් එකක් එකට යනවාද කියලා. එතකොට මට පේනවා දැන් ප්‍රයිස් එක මේ හරිය තියෙද්දි තමයි මම මේ ෆිබ් එක අඳගන්නේ රයිට්. දැන් මේක මෙතන වැටිලා නැහැ තාම. මෙතන වැටිලා නැහැ. ප්‍රයිස් එක දැන් තියෙන්නේ මේ හරිය. දැන් මම ඕනේ මට ස්පොට් එකේ හොඳ බයි ඕඩ් එකක් දාගන්න ඕන තැනක්. එතන මම බයි ඕඩ් එක දාන්නේ මෙන්න මේ සපෝට් එකක් වෙන මේ 30% ලයින් එකක් වෙන මෙන්න මේ ඒරියා එකෙන් මගේ බයි ඕඩ් එක දාගන්න. හැබැයි මුලින්ම කියන්න මේ බයි ඕඩ් එක ඩොලර් හිතන්නකෝ මේ 1000කින් පටන් ගත්තොත් දානවා නම් ඔයාගේ account එකේ ඩොලර්ස් 10000ක්වත් තියෙන්න ඕන අඩුම 10% විතරයි මෙතෙන් මම දාන්නේ සාමාන්‍යයෙන්. මොකද ප්‍රයිස් එක අපිට කියන්න බෑනේ. මෙන්න මෙතන වෙලා මේ ෆිබ් එකෙත් වැඩුණොත් මේ ෆිබ් එකේ වැඩුණොත් හේතුව තමයි මේ ලෝකල් හොඳ සපෝට් ඒරියා එකක් තමයි මෙතන ලෝකලි. 1 hour එකේ 1 day එකේදී අපි ඒක දැක්කේ නෑ 4 hour එකේදී ඒක පේනවා. ඒත් මෙතනිනුත් මම buy order එකක් දානවා. ඊට පස්සේ මෙතනිනුත් මම buy order එකක් දානවා. මෙන්න මේ වගේ buy orders දාන්න මම තියාගෙන ඉන්නේ. ඒක නිසා ඩොලර් 1000 නම් තියෙන්නේ ඩොලර් 1000ක් මෙතෙන් දාන්නේ නෑ. ඩොලර් 1000 තියෙන්නේ මෙතන ඩොලර් 100ක් විතරයි අපි දාන්නේ. ඊට පස්සේ දැන් මෙතන උන්න වදිනවා. ඊට පස්සේ price එක මෙතන වැදුනට පස්සේ මෙහෙම up trend එකක් ගන්නවා. up trend එක ගන්නවා මම sell කරන්නේ කාට මම ජෙනුයින් නැත්නම් මට කියන්න පුළුවන් මම මෙතන එනකම් බලන් ඉන්නවා සෙල් කරන්න කියලා නෑ. එතන එනකම් බලන් ඉන්නේ නෑ සෙල් කරන්න. මම මොකද මේ මගදී හම් වෙනවනේ මේ resistance lines. මේ resistance line වලින් සෙල් කරන්න පටන් ගන්නවා. මේ resistance line එකෙන් 25% සෙල් කරනවා. මෙතනින් තව 25% සෙල් කරලා මෙතනින් මේක මාකට් එක හැරෙනවා නම් මෙතෙන් තව ඉතුරු 50% මම සෙල් කරනවා. හරි. දැන් ඔන්න මෙතන එනකම් මං ආවා. දැන් මෙතන මගේ ප්‍රොෆිට් එක කීයද බලමු මෙතන ඉඳන් ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙන 120ක 26ක ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙන 126ක ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙන මේ වෙනකොට. ඊට පස්සේ මෙතෙන් සෙල් කරාට පස්සේ ඊළඟ බයි ඕඩ් එක දාන්නේ මම ඊළඟ සපෝට් ඒරියා එකෙන්. ඒ සපෝට් ඒරියා එකෙන් බයි ඕඩ් එකක් දාන්නේ කොච්චර සාධාරණද කියලා බලන්න මම ෆිබ් එක යූස් කරනවා මෙන්න මේ විදිහට. මේ එතන ලෝස් මේ මවුන්ට් එකේ ඉඳන් දැන් මේ ලෝකල් ලෝ එකක් ඇවිල්ලා මෙතන ඉඳන් මෙතෙන් ඔහම ගන්න. එතකොට මට පේනවා දැන් මෙතන highest point එක ගත්තට පස්සේ මේ 50% කියන level එක ගත්තට පස්සේ මෙතන මේ 50% level එක හරියට මේ resistance line එක ගාවින් යන්නේ. එතකොට මෙතන අනිවාර්යෙන් මගේ ඊළඟ buy order එක දානවා. ඩොලර් 10000ක් තියෙනවා නම් ඩොලර් 1000ක් මෙතනින් buy කරනවා. ඊට පස්සේ මම sell කරනවා මේ resistance areas වලින්. හරිද? එතකොට මට එතන profit එක එනවා. මෙන්න මේ විදිහට එතන 26% විතර ප්‍රොෆිට් එකක් එනවා. සේරම දැන් මෙතනට 50% විතර ප්‍රොෆිට් එකක් ඇවිල්ලා. ඒතකොට මේ වගේ තව ඊළඟ මේ සපෝට් ඒරියා, රෙසිස්ටන්ට් ඒරියා වලින් අපිට සපෝට් ඒරියාවන් බයි කරලා රෙසිස්ටන්ට් ඒරියා වලින් සෙල් කරන්න පුළුවන්. මේ මම මේ මෙතෙන් යනගත්ත ඒවා නෙවෙයිනේ. මේ මාස ගානකට මෙහෙයින් මම ඇඳගත්තා. ඒ නිසා මේ වගේ තියෙන මේ ප්‍රබලත්වයේ මේ සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් ලයින්ස් වල තියෙන ප්‍රබලත්වය ගොඩක් වැඩි. ඊට පස්සේ දැන් මෙතන හරියට මට පේන්නේ නැත්තම් මොන හරි බයි කරන්න හරි සෙල් කරන්න හරි හරියට හොයන්න බැයි නම් මට පොයින්ට් එකක් දැන් 4 hour එකේ ඉන්නේ මම ඊට පස්සේ යනවා 1 hour chart එකට. හරි 1 hour chart එකට ගියාට පස්සේ මට හරිම පැහැදිලිව පේනවා මම කොතෙන්ද බයි කරන්න ඕනේ කොතෙන්ද සෙල් කරන්න ඕනේ කියලා. ඊට පස්සේ දැන් අපි ආපහු දැන් මේ මෙතන වැදුනට පස්සේ දැන් මම ආයෙ සෙල් මෙතන සෙල් කරාට පස්සේ ඊළඟ buy orders දාන්න මම ඊළඟ support area වලට වැටෙනකම් බලන් ඉන්නවා. හැබැයි මෙතන මම ඔයාලට වැදගත් දෙයක් කියනවා. මම හැමදේම අවංකව ඔයාලට කියනවා. හරියන ඒවා විතරක් නෙවෙයි වැරදින ඒවාත් කියනවා. හැබැයි වැරදුනකොට ඒකෙන් අපිට කොහොමද ඒ වැරදෙන එකෙන් නැත්නම් අපි මාකට් එක ප්‍රෙඩික්ට් කරනකොට ඒකේ වැරදෙන එකෙන් කොහොමද අපි අවාසියක් නොවි
නැත්නම් loss වෙන්නේ නැතුව තියාගන්නේ කොහොමද කියලා මම ඔයාලට කියනවා. එතකොට මම දැන් support and resistance line වලින් buy sell කරන්නේ. price එක මෙතනින් පල්ලට වැටෙනකොට මම අනිවාර්යෙන් මෙතන මේ support line එකෙන් buy order එකක් දානවා. එතකොට 1000ක් දැම්ම කියන්නකෝ. එකක් 1k දැම්ම කියන්නකෝ. එතකොට හැබැයි මෙතන bounce වෙලා නැහැ උඩට. market එක පල්ලට වැටිලා. එතකොට පල්ලට වැටෙනකොට ඊළඟ buy order එක මම දාන්නේ ඊළඟ support area එකෙන්. එතකොට මෙතන දැන් 1k වල $1000ක් මම buy කරලා. ඊළඟට මෙතනත් මම 1k වල buy කරනවා. එතන මෙතන buy කරපු එක loss එකේ කවදාවත් sell කරන්නේ නැහැ. දැන් මෙතන 1k එක buy කරාට පස්සේ සම්පූර්ණ මගේ total investment එක මේ ටික $2000යි. හැබැයි මගේ average price එක කොතනද තියෙන්නේ? මගේ average price එක මේ දෙක හරියට මැද. මෙන්න මේ හරිය මගේ average price එක තියෙනවා. එතන market එක මෙතන වැදිලා මගේ average price එකට වඩා උඩට යනකොටම මම ඊළඟ resistance එකෙන් sell කරනවා මෙතන. එතකොට මේ dollars මෙතන 1000යි මෙතන 1000යි dollars මෙතන 2000ක තමයි මෙතන තියෙන total amount එක. එතනින් මට 105ක විතර profit එකක් එනවා එතන. හැබැයි 105 හැතෙන් $1000ට නෙවෙයි $2000ට. $2000ට 105ක් කියන්නේ $100ක් නේ. $100ක profit එකක් හම්බ වෙනවා. ඊට පස්සේ මෙතනින් sell කරාට පස්සේ මං ඊළඟ මෙතන support area එකෙන් buy order එකක් දානවා. ඊට පස්සේ මෙතනිනුත් buy order එකක් දානවා. දැන් මගේ buy orders තිබුණා. තව buy order එකක් මෙතනක් තියෙනවා. එතකොට දැන් මගේ average price වලට උඩට ගිහිල්ලා තියෙන මගේ average price එකේ මේ ගිය trade එකේ තිබුණේ $2500 මගේ තිබුණේ average price එක මට මතක විදිහට. දැන් මං මෙතෙන්දි ගිය ගමන් මෙතනින් මගේ sell order එකක් මං දානවා. ඉතින් ඔන්න ඔය විදිහට හරිම සරල විදිහට අපිට crypto trade කරන්න පුළුවන්. හැබැයි මම ආයෙ ඔයාලට කියන මේ සරල විදිහට මම trade කරාට මගේ ඔළුවේ මම අවුරුදු ගාණක් practice කරපු technical analysis, chart analysis මගේ ඔළුවේ තියෙනවා. ඒතර මේවා දකිනකොට මේ මම හිතපු විදිහට වෙන්නේ නැහැ වගේ නම් ටක් ගාලා මට වෙනස් කරගන්න පුළුවන්. ඒක නිසා මේක විතරක් බලලා trade වලට එන්න වෙන්න බෑ කොහොමවත්. right? හොඳට technical analysis හොඳට ඔයා ඉගෙනගෙන තියාගන්න ඕනේ. මොකද ඒවා ඕනේ අපිට මේ ඉස්සරහට trade කරනකොට. මොකද මේ technical analysis ඒවා නිකන් foundation එක වගේ. ඒක අපිට ඕනේ මේ වගේ strategies practice කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.